ඔයා සාමාන්‍යයෙන් ගෙදරට වෙන්න පුළුවන් නැත්නම් ඔයා ව්‍යාපාරයක් වගේ කරනවා නම් මේ අයිටම්ස් හෝල්සේල් ගන්නත් පුළුවන්ද? පුළුවන්. ඉතින් ඉන්දියාප්ප මැෂින් ගත්තොත් එහෙම තියෙනවා වර්ග කීයක් විතර තියෙනවද? ගොඩක් තියෙනවා. ගෙවල් වලට හොටෙල් වලට අවශ්‍ය කරන මේ කැඳ දාන්න, අරව දාන්න, මේව දාන්න අයිටම්ස් මේ රුපියල් 20 ඉඳන් අයිටම්ස් තියෙන ස්ටෝර් එකක්. ඉතින් මෙතනට ආවොත් එහෙම ගොඩක් දේවල් තියෙනවා. ඔන්න වෝල් ස්ටිකර්ස් මිලදී ගන්න පුළුවන්. මීටර් පහම වෙන්නේ රුපියල් 500යි. ස්පෙෂලි මෙයාලා මෙතනින් ගන්න හැම අයිටම් එකකටම 10%ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. අපේ මේ වීඩියෝ එක, ඒ කියන්නේ YouTube මේ වීඩියෝ එක, එහෙම නැත්නම් Facebook, TikTok, Insta videos බලලා ඇවිල්ලා පුබ්බ MMS කියන කෝඩ් එක කිව්වොත් එහෙම තව 5%ක ස්පෙෂල් ඩිස්කවුන්ට් එකකුත් හම්බ වෙනවා. ඒ කියන්නේ සම්පූර්ණ ඩිස්කවුන්ට් එක 15%ක්. වෙනද වගේම අදත් Roam with Pubba YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අපි අද ඉන්නේ මේ ස්ටෝර් එකට ආවොත් එහෙම මේ ස්ටෝර් එකේ අයිටම්ස් 12000කට වැඩියෙන් තියෙන තැනක්. කියන්න ඕනේ ඔයාගේ ගෙදරට වෙන්න පුළුවන්, නැත්නම් ඔයාගේ හොටෙල් එකට, නැත්නම් රෙස්ටොරන්ට් එකට අවශ්‍ය කරන සියලුම දේ. ඒ විතරක් නෙමෙයි ඔයා ඔන්ලයින් අයිටම්ස් හොයනවා නම් ඒ වගේ අයිටම්ස් උත් මෙතන තියෙනවා. ඔයා බිස්නස් එකක් වගේ කරන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය කරන එදිනෙදා ජීවිතේට අවශ්‍ය කරන අයිටම්ස් ගන්න තැනක් හෙව්වා නම් අනිවාර්යෙන් මේ ස්ටෝර් එකට ආවොත් එහෙම ඒ හැම අයිටම් එකක්ම බෙස්ට්ම ප්‍රයිස් එකට මිලදී ගන්න පුළුවන්. අපි අද ඉන්නේ මේ ස්ටෝර් එකේ තියෙන්නේ හරියටම කිව්වොත් එහෙම මේන් ස්ට්‍රීට් එකේ රතුපල්ලිය ඉස්සරහමයි. ගොඩ දෙනෙක් දන්න ස්ටෝර් එකක් MMS Group. මේ ස්ටෝර් එකට ආවොත් එහෙම ඇත්තටම කියන්න ඔයාට අවශ්‍ය කරන ගොඩක් අයිටම්ස් මෙතනින් පර්චේස් කරන්න පුළුවන් බෙස්ට්ම ප්‍රයිස් එකට. විශේෂම දේ තමයි ඔයා මේ ස්ටෝර් එකෙන් පර්චේස් කරන අයිටම්ස් වලට මේ ප්‍රයිස් කරලා තියෙන බිල් එකට 10%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඔයා මෙතනින් අයිටම් පර්චේස් කරලා පුබ්බ MMS කියලා මෙතන කැෂියර් එකට කිව්වොත් එහෙම ඔයාට එක්ස්ට්‍රා 5% ඩිස්කවුන්ට් එකකුත් හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයා මෙතනින් පර්චේස් කරන අයිටම්ස් වලට 15%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. මේ ඩිස්කවුන්ට් එක තියෙන්නේ සැප්තැම්බර් අග වෙනකන් විතරයි. හරි, අපිත් එක්ක මේ වෙලාවේ ඉන්නවා MMS මේ ආයතනයේ කියාස් මහත්මයා. අපි වැඩි විස්තර අහලා බලමු. මේ අයිටම්ස් 12000 ඇතුලේ මොන වගේ අයිටම්ස්ද තියෙන්නේ? මොනවද නැත්ද කියලා අහන්න ඕනේ. උපර තියෙනවා ගෙදරට, මේ හොටෙල් එකට, ඒ ඕන අයිටම් එක තියෙනවා. ග්ලාස් අයිටම් තියෙනවා, සෙරමික් තියෙනවා, ඉලෙක්ට්‍රික් අයිටම් තියෙනවා, ප්ලාස්ටික් හැම අයිටම්ස් එකම තියෙනවා අපි ළඟ. ඔන්න ඉතින් කාන්තාවෝ ගොඩ දෙනෙක් හොයන බ්ලෙන්ඩර්ස්, ඒ වගේම රයිස් කුකර්ස්, ඒ වගේ අයිටම්ස් තියෙනවා. අපි මේ ගැන කතා කරමු. බ්ලෙන්ඩර් තියෙනවා රුපියල් 4750 ඉඳන් තියෙනවා. පටන් ගන්නවා ඩිස්කවුන්ට් එක අඩු කරලා ඒ ඉඳලා චයිනීස් ඒවා, ඉන්දියන් ඒවා වර්ග කීපයක් තියෙනවා. ඒ මෙයාලා ඉම්පෝට් කරන හින්දා තමයි මේ ප්‍රයිස් එකට ඔයාලට මේ වගේ බෙස්ට් ප්‍රයිස් එකට හම්බෙන්නේ. ඒ විතරක් නෙමෙයි රයිස් කුකර්ස් තියෙනවා. ග්‍රෑම් 300 ඉඳන් තියෙනවා. කිලෝ 10. ඔව්. ඔන්න කිලෝ 10 වෙනකන් රයිස් කුකර්ස් මිලදී ගන්නත් පුළුවන් මෙතනට ආවොත්. මේ වගේ කිලෝ එකක රයිස් කුකර් එකක් කොහොමද ප්‍රයිස් එක වෙන්නේ? මේක ආෆ්ටර් ඩිස්කවුන්ට් එක අඩු කරලා 5200ක් වෙනවා. ඔව්, ඔයාලගේ අර කෝඩ් එක කිව්වොත් එහෙම තව එක්ස්ට්‍රා 5% අඩු වෙනවා. මෙයාලා දෙන 10% ඩිස්කවුන්ට් එකට අමතරව අනිවාර්යෙන් පුබ්බ MMS code එක කිව්වොත් එහෙම තව එක්ස්ට්‍රා 5% ඩිස්කවුන්ට් එකකුත් හම්බ වෙනවා. ඒ වගේම කියන්න ඕන ඔයා ස්වයං රැකියාවක් වගේ කරන කෙනෙක් නම් දැන් ගොඩක් දෙනෙක් පාරවල් ලයින් වල මේ දැන් රස්නේ කාලේ මේ වගේ දොඩම් ව්‍යාපාරවල යෙදෙනවා. ඉතින් ඒ කට්ටියට අවශ්‍ය කරන මේ වගේ මැෂින්ස් ගන්න පුළුවන්. ඩිස්කවුන්ට් අඩු කරලා 7500ක් වෙනවා. මේක ටිකක් හෙවි 10000ක් වෙනවා. ඔන්න ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ගෑස් කුකර්ස් මිලදී ගන්නත් පුළුවන් මේ ස්ටෝර් එකට ආවොත් එහෙම. 2500ක් වෙනවා ඩිස්කවුන්ට් අඩු කරලා. මේ වගේ කුකර් හොබ්ස් තියෙනවා. ගෑස් කුකර් රේන්ජ් එකක්ම තියෙනවා. ඉතින් කැමති විදිහට තෝරගන්න පුළුවන්. ඉන්ඩක්ෂන් කුකර් එකක් කරන්ට් එකට ගන්න එක සිංගල් බර්නර් තියෙනවා ඉන්දියන් ඒවා. 22500ක් විතර වෙනවා මේක. මේක තව ඊට වඩා අඩු එකක් තියෙනවා. සාමාන්‍යයෙන් ලොකු රේන්ජ් එකක් තියෙනවා. ඉතින් ඩිසයින් ගොඩක් තියෙනවා. මොඩල්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයා කැමති විදිහට තෝරගන්න තියෙන්නේ. මේ වගේ අයිටම්ස් තියෙනවා මේ. සාමාන්‍යයෙන් ඔයා කැම්පින් වගේ යනවා නම් ඉතින් පොඩි ගෑස් එකකුත් එක්ක මේ වගේ කුකර් එකක් අරන් යන්න පුළුවන්. ඉන්ෆ්‍රාරෙඩ් කුකර්ස් තියෙනවා. ඔන්න ගන්න හිතුවනම් ගන්න පුළුවන්. ඒ වගේම හොට් ප්ලේට්ස් තියෙනවා. රුපියල් 4000 ඉඳන් හොට් ප්ලේට්ස් මිලදී ගන්නත් පුළුවන්. මේ වගේ හෑන්ඩ් බ්ලෙන්ඩර්ස් තියෙනවා. රුපියල් 3500 ඉඳන් ගන්න පුළුවන්. ඊට අමතරව හෙයාර් ඩ්‍රයර්ස් රුපියල් 800 ඉඳන් මේ වගේ ෆෑන් මිලදී ගන්න පුළුවන් මෙතනට ආවොත්. මේ වගේ ඩ්‍රයර්ස් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයාගේ වෙහිකල් එකට එහෙම මං හිතන්නේ කෝටින් එකක් එහෙම කරලා තිබ්බනම් මේ වගේ අයිටම් එකක් ගන්න පුළුවන්. මේ වගේ වැකියුම් ක්ලීනර්ස් තියෙනවා. මේ වගේ අයිටම්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔක්කොම කියන්න බෑ. අපි ඔයාලට නිකන් අදහසක් දෙනවා මෙතන මේ වගේ අයිටම්ස් තියෙන්නේ කියලා. ඔයා ට්‍රිමර් එකක් ගන්න හිතන් හිටියා නම් එහෙනම් මේ වගේ ට්‍රිමර් රේන්ජ් එකක් තියෙනවා. රුපියල් 700 ඉඳන් ට්‍රිමර්ස් මිලදී ගන්න පුළුවන් මෙතනට ආවොත්. රෙස්ටොරන්ට් එකක් වගේ කරන කෙනෙක් නම් ඉතින් කොෆි මැෂින් එකක් තියෙනවා මේ වගේ. මේක සාමාන්‍ය 31ක් වෙනවා, 31000. චොපර්ස් 2500 ඉඳන් තියෙනවා චොපර්ස්. ටෝස්ටර් තියෙනවා, වොෆල් මේකර් තියෙනවා. 2750 ඉඳන් පටන් ගන්නවා. කුකීස් වගේ හදනවා නම් මේ වගේ අයිටම්ස් උත් තියෙනවා. ඔව්, අපේ ළඟ ෆ්ලාස්ක් තියෙනවා 450 ml. ඒ ඉඳන් පටන් ගන්නවා ලීටර් 5 වෙනකන් තියෙනවා. ප්‍රයිස් එක 1150 ඉඳන් පටන් ගන්නවා. හරි, ඔන්න ඉතින් ඔයා ෆෑන් එකක් ගන්න බලන් හිටියනම් නම් සිවිලින් ෆෑන් තියෙනවා. සාමාන්‍යයෙන් කොහොමද මේ බ්‍රෑන්ඩ්ස් අනුව කොහොමද මේවා පාවිච්චි කරන්න පුළුවන්ද? කොහොමද ක්වොලිටි එක? සාමාන්‍ය මේ ඔරියන්ට් කියන බ්‍රෑන්ඩ් එක ඉන්දියන් එක. හොඳ නම්බර් 1 ක්වොලිටි එක. සීලින් ෆෑන් එක සාමාන්‍යයෙන් රුපියල් 10000 ඉඳන් පටන් ගන්නවා. මේ ඉන්දියන් එක සාමාන්‍යයෙන් 14500ක් විතර. ඔන්න ඉතින් සිවිලින් ෆෑන් විතරක් නෙමෙයි මේ වගේ ස්ටෑන්ඩ් ෆෑන් තියෙනවා රේන්ජ් එකක්. මේ වගේ ෆෑන් එකක් වුණත් ඔයාට මේ ස්ටෝර් එකට ආවොත් මිලදී ගන්න පුළුවන් බ්‍රෑන්ඩ්ස් කිහිපයකින්ම තියෙනවා. ඔන්න ව්‍යාපාර කරන ගොඩ දෙනෙකුට අවශ්‍ය මේ වගේ පොල් ගාන මැෂින්ස් තියෙනවා. මේ වගේ මැෂින් එකක් ගන්න නම් කොහොමද? මේක සාමාන්‍යයෙන් 8000 ඉඳන් පටන් ගන්නවා. ඉන්ඩස්ට්‍රියල් ඒ කියන්නේ හොටල් වලට, ගෙදරටත් හොඳයි. එහෙනම් මෙතන අවන් රේන්ජ් එකක් තියෙනවා. මේ ගැනත් පොඩ්ඩක් කියමු. අපේ ළඟ තියෙනවා මේ වර්ග පහක් විතර තියෙනවා. ලීටර් ගාන සයිස් එක වෙනස් වෙන විදියට ප්‍රයිස් එකත් වෙනස් වෙනවා. ස්ටාර්ටින් කොහොමද? ස්ටාර්ටින් රුපියල් 12,000 ඉඳන් තියෙනවා පටන් ගන්නවා. ඔන්න ඉතින් ඔයා මේ අයිටම්ස් පර්චේස් කරන කෙනාට දැනගන්න ඕනම දෙයක් තමයි මේ ඉලෙක්ට්‍රික් අයිටම්ස් වලට MMS ලා 1 year warranty එකකුත් දෙනවා. ඒක හින්දා බය වෙන්න දෙයක් නෑ. ඉතින් ඇවිල්ලා ඔයාට ගැලපෙන අයිටම්ස් මෙතනින් තෝරගන්න පුළුවන්. කිචන් එකට අවශ්‍ය කරන නයිෆ් තියෙනවා. පිහි තියෙනවා. කිචන් එකට විතරක් නෙමෙයි, ඉතින් ගෙදර දොරේ වැඩ වලට හැම දෙයකටම අවශ්‍ය කරන පිහි තියෙනවා. අයන් තියෙනවා, බ්‍රෑන්ඩ්ස් කිහිපයකින් තියෙනවා. රුපියල් 2250 ඉඳන් ගන්න පුළුවන්. සීලර්ස් මිලදී ගන්න පුළුවන් රුපියල් 2500 ඉඳන්. රෙස්ටොරන්ට් එකක් වෙන්න පුළුවන්, හොටෙල් එකක් වෙන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන මේ වගේ ඉන්ඩස්ට්‍රියල් ටෝස්ටර් මිලදී ගන්නත් පුළුවන් මෙතනට ආවොත්. ඊට අමතරව මේ වගේ මික්සර්ස් තියෙනවා. මේ ගැන පොඩි අදහසක් දෙන්නකෝ. මේක සාමාන්‍යයෙන් ගෙවල් වලට පාවිච්චි කරන්නත් පුළුවන්. ඔයාලා මේ අර බිස්නස් එකක් කරන්න වගේ ඒවටත් හොඳයි. මේක සාමාන්‍ය 10,000 ඉඳන් පටන් ගන්නවා ප්‍රයිස් එක. වැකියුම් සීලර්ස් ගන්නත් පුළුවන්. මේක ඔක්කොම ඉලෙක්ට්‍රික්. රුපියල් 1600 ඉඳන් මිලදී ගන්න පුළුවන්. මේ වගේ බ්‍රෙඩ් ටෝස්ටර් තියෙනවා. සයිස් කිහිපයකින් තියෙනවා. ඒ වගේම මේ වගේ ග්‍රයින්ඩර්ස් තියෙනවා. එයාර් ෆ්‍රයර්ස් තියෙනවා. මේවත් මිලදී ගන්න පුළුවන්. එයාර් ෆ්‍රයර් එකක් මිලදී ගන්නවා නම් ස්ටාර්ටින් ප්‍රයිස් කොහොමද වෙන්නේ? සාමාන්‍යයෙන් 18,000 ඉඳන් තියෙනවා. ඉඳිආප්ප මැෂින්ස් තියෙනවා ඉලෙක්ට්‍රික්. ඔන්න ඉතින් අමාරුවෙන් ඉඳිආප්ප මිරිකනවා නම් මෙන්න මේ වගේ මැෂින් එකක් ගන්න රුපියල් 13,000 ඉඳන් තියෙනවලු. බොයිලර්ස් තියෙනවා අපේ ළඟ. සාමාන්‍යයෙන් ගෙවල් වලටත් හොඳයි, හොටල් වලට, රෙස්ටොරන්ට් වලට හොඳයි. ඉලෙක්ට්‍රික් කරන්ට් එකට ගහලා ඔටෝ ඔන් ඔෆ් වෙන එක. 30,000 ඉඳන් පටන් ගන්නවා ප්‍රයිස් එක. ලීටර් 16ක බොයිලර් එකක් ගන්න පුළුවන් ඔයාලට රුපියල් 30,000කට. රෙස්ටොරන්ට් එකට වෙන්න පුළුවන්, හොටෙල් එකට වෙන්න පුළුවන් අවශ්‍ය කරන ස්පූන් ගන්න පුළුවන් රුපියල් 20 ඉඳන්. මේ සාම්පල් දාලා තියෙන්නේ අයිටම්ස් තියෙනවා ඕන තරම්. තව තියෙනවා. කෙටල් රේන්ජ් එකක් තියෙනවා. ඉලෙක්ට්‍රික් කෙටල් සාමාන්‍යයෙන් පටන් ගන්න කීයෙන්ද? 1350 ඉඳන් පටන් ගන්නවා. මේ වගේ කෙටල් එකක් ගන්නවා නම් මේ දවස්වල ෆාස්ට් මූවිං කෙටල් එකක් තියෙනවා. ඒ ගැන කියමු අපි. 3500. ඒ වගේ ප්‍රයිස් එකට තියෙනවා. මෙයාලගේ වෝල් ක්ලොක්ස් තියෙනවා. ඩිජිටල් ක්ලොක් එකක් ගන්න පුළුවන් රුපියල් 3500 ඉඳන්. එයා කූලර්ස් තියෙනවා රුපියල් 35000 ඉඳන් ගන්න පුළුවන්. මේ ප්‍රෙෂර් කුකර් තියෙනවා. සයිස් ලීටර් 3 ඉඳන් තියෙනවා. 3500ක් වගේ ස්ටාර්ටින් ප්‍රයිස් එකේ ඉඳන් තියෙනවා. ඔයාගේ ව්‍යාපාරයට අවශ්‍ය කරන තරාදි ස්කේල්ස් මිලදී ගන්න පුළුවන් මෙතනට ආවොත් රුපියල් 5000 ඉඳන් තරාදි මිලදී ගන්න පුළුවන්. ඔයා MMS store එකට එන්න කලින් මෙතන තියෙන අයිටම් සම්බන්ධව හරි මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාට මේ ෆෝන් නම්බර් එකට කතා කරලා ඒ විස්තර දැනගන්න පුළුවන්. 071 153 53 99. එහෙම නැත්නම් ඔයා කොළඹින් පිට ඉන්න කෙනෙක් නම් ඔයාට මේ ස්ටෝර් එක විසිට් කරන්න බැරි නම් ඔයාට පුළුවන් මෙයාලගේ WhatsApp group එකක් තියෙනවා. ඒ ගෲප් එකට ඇඩ් වෙලා මේ අයිටම් සම්බන්ධ විස්තර, ඒවායේ ප්‍රයිසස්, ඒ හැම දෙයක්ම දැනගන්න. ඒ ගෲප් එකට ඇඩ් වෙන්න ඔයා මේ ෆෝන් නම්බර් එකට WhatsApp එකක් දාන්න 072 111 8 111. දැන් ඉන්නේ අපි මෙයාලගේ ෆස්ට් ෆ්ලෝර් එකේ. ෆස්ට් ෆ්ලෝර් එකට ආවොත් එහෙම මිලදී ගන්න පුළුවන් මොන වගේ අයිටම්ස්ද? අපේ ළඟ තියෙන සිල්වර් කියන්නේ සුදියාකඩ. සුදියාකඩ අයිටම්ස් තියෙනවා, ආයේ නොන් ස්ටික් අයිටම්ස් තියෙනවා. ඇත්තටම කියනවා නම් ලොකු රේන්ජ් එකක් තියෙනවා. ඔව්, අයිටම් ඔක්කොම පෙන්වන්න බැරි වෙයි. අයිඩියා එකක් දෙන්නම්, අයිටම්ස් ගොඩක් තියෙනවා. ඔන්න මෙතන කේක් ට්‍රේස් තියෙනවා. ඊට අමතරව මෙතනත් තියෙනවා ට්‍රේස් වගයක්. මේ මොනවද මේ? මේක හොටල් වලට රින් සෙට් එක. ඔන්න ඒ ට්‍රේස් වර්ග සියල්ලම මෙතන තියෙනවා. මේ වගේ ගෙදර තේ හදන්න ගන්න, රෙස්ටොරන්ට් එකට, හොටෙල් එකට, තෝසෙ කඩයක් වගේ කරනවා නම් ඒ අයිටම්ස් මේ වගේ සවන් තියෙනවා. මේ වගේ අයිටම්ස් තියෙනවා. අයිටම්ස් ගොඩාක් තියෙනවා. ඇවිල්ලා තෝරලා බලලා ගන්න. සුදු යකඩ අයිටම්ස් හෙව්වා නම් ගන්න තැනක් හෙව්වා නම් අනිවාර්යෙන් එන්න MMS එකේ ෆස්ට් ෆ්ලෝර් එකට. මෙතන පේනවනේ මේ තනිකර මේ ගොඩ ගහලා තියෙන්නේ. ස්ටොක් තියෙන ඕන තරම්. කියන්න ඕනේ. ඔයා සාමාන්‍යයෙන් ගෙදරට වෙන්න පුළුවන් නැත්නම් ඔයා ව්‍යාපාරයක් වගේ කරනවා නම් මේ අයිටම්ස් හෝල්සේල් ගන්නත් පුළුවන්ද? පුළුවන්. කොහොමද වෙන්නේ වැඩේ? මේක සාමාන්‍යයෙන් ඩිස්කවුන්ට් එක හෝල්සේල් කඩේට ගන්නවා නම් වෙනම ඩිස්කවුන්ට් එකක් තියෙනවා අපේ ඒ කියන්නේ මේ ප්‍රයිස් එකට වැඩිය ගොඩක් අඩුවෙන්. ස්පෙෂල් ඩිස්කවුන්ට් එකක් ස්පෙෂල් තියෙනවා. ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවලු. ඉතින් මේ අයිටම්ස් ඔයා කොළඹ වෙන්න පුළුවන්, කොළඹින් පිට වෙන්න පුළුවන්, ඉන්නවා නම් ඉතින් බිස්නස් එකක් වගේ කරනවා නම් MMS එකේ තියෙන මේ අයිටම්ස් ඕන එකක් හෝල්සේල් විදිහට ගන්නත් පුළුවන්. පුළුවන්. නන් ස්ටික් කුක්වෙයාර් සෙට් තියෙනවා. 7500 ඉඳන් තියෙනවා. ප්ලාස්ටික් පුටු තියෙනවා, ස්ටූල් තියෙනවා. සාමාන්‍ය පුටු ගන්න පුළුවන් රුපියල් 1500 ඉඳන් ෆිනික්ස් බ්‍රෑන්ඩ් එකේ. මේ වගේ ස්ටූල් තියෙනවා රුපියල් 1000යි. බාබකියු මැෂින් එකක් ගන්න අයිඩියා කරගෙන හිටියා නම් MMS එකට ආවොත් බාබකියු මැෂින් ගන්නත් පුළුවන්. රුපියල් 2500 ඉඳන් පටන් ගන්නවා price. සාමාන්‍යයෙන් මීට වැඩිය පොඩි සයිස් එක තියෙනවා රුපියල් 2500 ඉඳන්. මේ වගේ එකක් ඒක 4000යි. ඔන්න ඔයා ෆ්‍රයින් පෑන් එකක් ගන්න අයිඩියා කරගෙන හිටියා නම් මේ මැටීරියල් ගොඩකින් තියෙනවා. මේ වගේ තියෙනවා. ඩිසයින් ගත්තත් මේ වගේ තියෙනවා රුපියල් 1666ක් තියෙන්නේ. මේකටත් 15%ක් හම්බ වෙනවා. පොඩි සයිස් එක තියෙනවා රුපියල් 550 ඉඳන්. ගෙවල් වලට හොටෙල් වලට අවශ්‍ය කරන මේ කැඳ දාන්න, අරව දාන්න, මේවා දාන්න අයිටම්ස් මේ ඕන තරම් තියෙනවා. පන්සලට දාන ගෙනියනවා වෙන්න පුළුවන් මේ. මේ වගේ අයිටම්ස් තියෙනවා. රුපියල් 1500 ඉඳන් තියෙනවා, පොඩි සයිස් එකේ ඉඳන් තියෙනවා. මේ වගේ කලර්ස් වලින්, ඩිසයින් වලින් කුක්වෙයාර් සෙට් තියෙනවා. ඒවත් මිලදී ගන්න පුළුවන්. මේ බලන්නකෝ යුනික් කලර්ස් වලින් තියෙනවා. සාමාන්‍යයෙන් ගිෆ්ට් එකක් වගේ දෙන්න. ඉතින් ඒ අයිටම්ස් උත් ගන්න පුළුවන්. ඔන්න බුෆේ සෙට්ස් ගන්න පුළුවන් මෙතන. සයිස් කිහිපයකින් තියෙනවා. සයිස් ස්ටාර්ටින් ප්‍රයිස් එක 3500 ඉඳන් පටන් ගන්නවා ඒ ප්‍රයිස් කියන්නේ එක. සාමාන්‍යයෙන් මේ එක යුනිට් එකක්. යුනිට් එකක්. ඔයාගේ ව්‍යාපාරයට වෙන්න පුළුවන්, ගෙදරට වෙන්න පුළුවන් අවශ්‍ය කරන තාච්චි තියෙනවා. මේ වගේ අයිටම්ස් තියෙනවා. ගොටු තියෙනවා. ඒ රයිස් තාච්චිත් තියෙනවා. ඒවට අවශ්‍ය කරන හැඳි තියෙනවා. ඔන්න ව්‍යාපාරයක් විදිහට ඉඳිආප්ප බිස්නස් එකක් කරනවා නම් ඔන්න තියෙනවා. ඒකට හරියන. මැෂින් එකක්. මේ ඔක්කොම මැනුවල්. ඉලෙක්ට්‍රික් ඒවාත් තියෙනවා. මේක සාමාන්‍ය 18,000ක් විතර වෙනවා. රුපියල් 18,000කට ගන්න පුළුවන් මේ වගේ මැෂින් එකක්. ඔයා කොත්තු බිස්නස් එකක් වගේ කරනවා නම් ඔන්න ඒකට අවශ්‍ය කරන ලිප. ලිප විතරක් නෙමෙයි මේකේ ප්ලේට්ස් ඒ ඔක්කොම මෙතනින් ගන්න පුළුවන්. ඒ අයිස් දාන ඒවා ඒ හැම ගෑස් ලිපක්ම මෙතනින් ගන්න පුළුවන්. හොටෙල් එකට රෙස්ටොරන්ට් එකට අවශ්‍ය කරන ස්පයිසස් බොක්ස් ගන්න පුළුවන් සුදු යකඩින්. මේක සාමාන්‍ය රුපියල් 15,000කට වගේ ගන්න පුළුවන්. ඒකේ සයිසස් තියෙනවා. කැමති සයිස් එකකින් ගන්නත් පුළුවන්. දැන් අපි ඉන්නේ මෙයාලගේ සෙකන්ඩ් ෆ්ලෝර් එකේ. මේ ෆ්ලෝර් එකට ආවොත් එහෙම ඔයාට අවශ්‍ය කරන ප්ලාස්ටික්, සෙරමික්, ඒ විතරක් නෙමෙයි මෙලමයින්, ඒ වගේ අයිටම්ස් ලොකු රේන්ජ් එකක් තියෙනවා. ඊට අමතරව මික්ස් එකේ තියෙන හැමදේම තියෙනවා. ග්ලාස් අයිටම්ස් මේ හැමදේම තියෙනවා. මෙලමයින් ප්ලේට්ස් තියෙනවා ලොකු රේන්ජ් එකක්. 150 ඉඳන් දෙනවා. රුපියල් 150 ඉඳන් ගන්න පුළුවන්. ක්ලොත් රැක්ස් ගන්න පුළුවන්, ෂූ රැක්ස් තියෙනවා, ලන්ච් බොක්ස් තියෙනවා. ඊට අමතරව කේක් ට්‍රේස් තියෙනවා. ඔයාගේ රෙස්ටොරන්ට් එකට අවශ්‍ය කරන සෝස් බොටල්ස්, ඔයිල් බොටල්ස් තියෙනවා. ස්ටෝරේජ් කන්ටේනර්ස් මේ වගේ එක එක සයිස් වලින් එක එක විදිහට ගන්න පුළුවන්. ලන්ච් බොක්ස් තියෙනවා. මේ වගේ තියෙනවා. මේ වගේ ඔයිල් බොටල්ස් තියෙනවා. ග්ලාස් අයිටම් සාමාන්‍යයෙන් ගෙදරට අවශ්‍ය කරන බොටල්ස්. එහෙම නැත්නම් ඔයාගේ ව්‍යාපාරයට අවශ්‍ය කරන බොටල්ස් ගන්නවා නම් ඒවත් තියෙනවා. මේවා රීටේල් හෝල්සේල් විදිහට ගන්න පුළුවන්. කිචන් රැක්ස් ගන්න පුළුවන් රුපියල් 2000 ඉඳන්. ඩිසයින් කීපයකින් තියෙනවා. ඇවිල්ලා තෝරලා බලලා ගන්න තියෙන්නේ. ඔන්න ඊට අමතරව මේ වගේ එයාර් ටයිට් බොටල්ස් ගන්න පුළුවන් ග්ලාස්. මේ ඔක්කොම ග්ලාස් අයිටම්ස්, ස්පයිසස් එහෙම දාන්න මේ වගේ අයිටම්ස් තියෙනවා. මේ ඩිසයින් ගොඩක් තියෙනවා. රුපියල් 1000 ඉඳන් එයාර් ටයිට් බොටල්ස් ගන්න පුළුවන්. ඩ්‍රෝවර්ස් තියෙනවා. සාමාන්‍ය රුපියල් 6000 ඉඳන් පටන් ගන්නවා ප්‍රයිස් එක. කෑලි තුනේ ඉඳන් ගන්න පුළුවන් ඔයාට 6000කට සාමාන්‍යයෙන් ගෙදර පොඩි අයගේ ඇඳුම් දාන්න, ඔය එක එක අයිටම්ස් දාන්න, කිචන් එකට වුණත් යූස් කරන්න පුළුවන් මේ වගේ ඩ්‍රෝවර්ස් තියෙනවා. ඔන්න වෝල් ස්ටිකර්ස් මිලදී ගන්න පුළුවන් මීටර් පහම වෙන්නේ රුපියල් 500යි. ගෙදරට අවශ්‍ය කරන කාපට්ස් තියෙනවා. පොල් ගාන මැෂින් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අතින් පොල් ගාන මැෂින් තියෙනවා රුපියල් 2500 ඉඳන් ගන්න පුළුවන්. තියෙනවා. ප්ලාස්ටික් බොටල්ස් තියෙනවා. මේ ෆ්ලෝර් එකට ආවොත් තනිකර තියෙන්නේ ඉතින් ප්ලාස්ටික් අයිටම්ස් තමයි. ස්ටෝරේජ් කන්ටේනර්ස් තියෙනවා. ඊට අමතරව මේ වගේ පොඩි අයට අවශ්‍ය කරන චෙයාර්ස් තියෙනවා. කටින් බෝඩ්ස් තියෙනවා මේ වගේ. කොසු තියෙනවා, ඉදල් තියෙනවා, හැමදේම තියෙනවා. මේ වගේ ව්‍යාපාරයට අවශ්‍ය කරන ඩස්ට්බින් තියෙනවා. මේ වගේ ලොකු සයිස් එකක් ගන්න පුළුවන් රුපියල් 6000 ඉඳන්. කිචන් එකට අවශ්‍ය කරන ස්පූන්, පිහි ඒවා දාන්න පුළුවන් රැක්ස් තියෙනවා. මේ වගේ කූලර් බොක්ස් ගන්න පුළුවන් රුපියල් 3000 ඉඳන් පටන් ගන්නවා. අපි එහෙනම් හිතනවා ඔයාලට අදහසක් එන්න ඇති කියලා. MMS main street එකේ තියෙන මේ ස්ටෝර් එකට ආවොත් එහෙම ඔයාලට මිලදී ගන්න පුළුවන් අයිටම්ස් මොනවද කියලා. ඇත්තටම කියන්න ඕනේ, අයිටම්ස් 12000ක් අතරින් ඔයා කැමති අයිටම් එක නැහැ කිව්වොත් ඒක විශ්වාස කරන්න බෑ. අනිවාර්යෙන් ඔයාට අවශ්‍ය කරන හැම දේම තියෙන ස්ටෝර් එකක්. ඇවිල්ලා බලන්න MMS මේ ස්ටෝර් එකට. ඒ වගේම කියන්න ඕනේ, ස්පෙෂලි මෙයාලා මෙතනින් ගන්න හැම අයිටම් එකකටම 10%ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. අපේ මේ වීඩියෝ එක, ඒ කියන්නේ YouTube මේ වීඩියෝ එක, එහෙම නැත්නම් Facebook, TikTok, Insta videos බලලා ඇවිල්ලා පුබ්බ MMS කියන කෝඩ් එක කිව්වොත් එහෙම තව 5%ක ස්පෙෂල් ඩිස්කවුන්ට් එකකුත් හම්බ වෙනවා. ඒ කියන්නේ සම්පූර්ණ ඩිස්කවුන්ට් එක 15%ක්. ඒ වාසිය මිස් කරගන්නත් එපා. ඒ වාසිය සැප්තැම්බර් අග වෙනකනුත් තියෙනවා..